Hello boys, මොකද මචං වෙන්නේ? ඔන්න මචං අද සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනලා තියෙනවා බොයිස්. කාලයකට පස්සේ දාන සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් පොඩි කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එකක් දාන්නේ. වැඩි කතා නෑ. ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ මචං මේ උඹලට වාසි වෙන පට්ටම පට්ට වීඩියෝ එකක්. මොකද්ද කිව්වොත් බොයිස්, මගේ සබ්ලා 100 ගන්න මචං තව සබ්ලා 60ක් වගේ පොඩි ප්‍රමාණයක් ඕන. ඉතින් මචං සබ්ලා 100 වුණාම මං සුපිරිම සුපිරි ගිව් එකක් දෙන්න තීරණය කරා බොයිස්. මොකද කිව්වොත් මචං තුන් දෙනෙක් මචං වීක්ලි ලයිට් තුනක් දාලා දෙනවා. වීක්ලි ලයිට් හරිද? ලයිට් තුනක් දාලා දෙනවා බොයිස්. මොකද වැඩි දෙයක් කරන්න නෑ. කරන් තියෙන්නේ බොයිස් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ TikTok page එකේ link එක. ඒ link එකෙන් ගිහලා TikTok page එක follow කරලා මාව subscribe කරලා like එකක් දාලා සෙට් වෙන්න තියෙන්නේ. හරිද? මං දෙන විදියත් කියන්නම් බොයිස්. හරිද? දෙන්නේ මෙහෙමයි. දෙන්නේ මචං මේ ඒ දෙකම ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මචං මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න මචං. කමෙන්ට් එකක් දාලා බොයිස්, කමෙන්ට් එකක් දාන්න තියෙන්නේ මෙහෙමයි. ඔයාගේ Facebook මේ සෝරි TikTok එකයි YT එකයි දෙකම සබ්ස්ක්‍රයිබ් කරා මේ සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ කියලා මේ කමෙන්ට් එකක් දාන්න කියලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ මං හරියටම මචං මේ තෝරනවා මචං තව සතියක් වගේ කාලයක් ඇතුළත වීඩියෝ දාලා සතියක් වගේ කාලයක් ඇතුළත මං තෝරනවා. තෝරලා ඉවරලා බොයිස් විනර්ට දෙන අදාළ වීක් ලයිට් එක මං ලබා දෙනවා. ඔච්චරයි බොයිස් ඉතින් අද වීඩියෝ එකෙන් කියන්න තියෙන මචං කාලෙක පස්සේ එනවා සුපිරිම වාසි වීඩියෝ එකක් බොයිස්. බොයිස් ඉතින් වීක් ලයිට් එකෙන් ටොප් කරන්න නැති කොල්ලෝ එහෙම පට්ට ආසාවෙන් බලන් ඉන්න වීඩියෝ එකක් එන්නේ නැති වෙන උන් වගේ බොරු නෑ මචං. දාලා දෙනවා කිව්වොත් දාලා දෙනවා බොයිස්. එච්චරයි කියන්න තියෙන්නේ බොයිස්. දාගන්න කට්ටිය යනවා නම් ගැම්මට ඉන්නවා නම් ටොප් කරන්න ටොප් වෙබ්සයිට් එකක් එහෙම හදන්න තමයි මේ බලාපොරොත්තු වෙන් ඉන්නේ. අපි බලමු ඉතින් ඉස්සරහට ඒකත්. එහෙනම් බොයිස් ඔන්න give away time is open. එහෙනම් කොල්ල කෙල්ල සෙට් එක හැමෝම සෙට් වෙලා ඉන්න බොයිස් හැම ගැම්මටම. එහෙනම් කොල්ල කෙල්ල සෙට් වෙනවා හැමෝම පරිස්සමෙන් ඉන්න. Good bye.